Satha Productions. කොල්ලෝ මේ මෙහාට ඇවිල්ලා ඉඳගනින්කෝ. පොඩි පොඩි කතාවක් තියෙනවා කියන්න. හැබැයි තෝ කාටවත් කියන්න එහෙම එපා ඈ. මොකද්ද තාත්තේ? ඉක්මනට කියන්න. මට බෝල් ගහන්න යන්න තියෙනවා. මට ඊයේ 5000 කොළ මිටියක් හම්බුණානේ බං. අනේ තාත්තේ මටත් බයිස්කලයක් අරන්. හිටපියකෝ කතාව කියලා ඉවර වෙනකන්. හරි හරි අරන් දෙනවද කියන්නකෝ. මොනවද දැන් ඔය ගේන්න කියන්නේ? මේ මේක මේ බයිසිකලයක් ඉල්ලනවා. මොන බයිසිකල්ද? අම්මා ඉන්නවා. මේ ගෙදර හරිය මොකවත් නෑ. මේ කොල්ලා කඩේට එවලා උයන්න මොනවා හරි ගෙනත් දෙනවා. අම්මා මොනවයි මාළුවට අරන් එන්න කිව්වනේ. පලයන් පලයන් කඩේට. හැබැයි තාත්තේ මට බයිසිකලයක් අරන් ඕනේ ඈ. අයියෝ මොන බයිසිකල්ද බං. පලයන් බර මොනවයි අරන් වරෙන්කෝ ගිහිල්ලා. හැබැයි මං අම්මට කියලා සල්ලි මිටියක් හම්බුණා කියලා. ආ බෑ ඌ අම්මට කියන්න යන්න එපා. මට අවසානට නැති සල්ලි වදන්න වෙයි. බෑ දැන් කඩේට ගිහිල්ලා මුදලාලිට කියලා පරිප්පු 250යි කරවල 250යි ලූණු 200කුයි අල 500කුයි අරන් වරෙන් පොතට. පලයන් පලයන් ඉක්මනට. අපේ තියෙන ලෝභකම. දොපියන් තමයි ගොඩ එක පාරක් කිව්වම. මට සිරි පොලි නෝනා නම් බැරි නේද? මට බයිස්කලයක් අරන් දෙන්නත් බෑ කිව්වනේ. කරන්න හොඳ වැඩ. නෝනා දැන් යන්නේ නැද්ද? මොකද කොල්ලෝ? තාත්තට සල්ලි මිටියක් හම්බෙලා. ආන් ගෙදර ඉන්නවා. දැන් ගෙදර ගියා නම් පොලිස් සල්ලි ඉල්ල ගන්න පුළුවන්. ඈ? ඔය ඇත්තමද? මං දකිනකොට ඕක හැංගි හැංගි හිටියේ. එහෙනම් මට සල්ලි පොලිය දෙකම ඉල්ලගත්ත හැකි. ආ උඹ යන අහක පලයන්. මං යන්නම්කෝ. ඔන්න දැන් මං කිව්වා කියලා තාත්තට කියයිද දන්නේ. ආ ගුණපාලේ. ආ මේ නෝනක්කනේ. ළඟට එනකන් දැක්කේ නෑ නෝය. මේ කොහේ යන ගමන්ද? නෑ නෑ මාත් මේ උඹලා ගෙදර එන ගමන්මයි හිටියේ. ඒ මොකද? ඒ මොකද කියලා මේ ඉඳගෙනම කතා කරමුකෝ. ආ ආ මේ නෑ ටිකක් ගත්තා නම්. මට ආරංචියක් ආවා උඹට සල්ලි මිටියක් හම්බුණා කියලා. ඔව් ඔව් බං වැටිලා තිබිලා හම්බුනේ. එහෙනම් ඉතින් මයි ගන් දෙන්න කිව්ව එව්ව නම් නරකද? මොන ගනුදෙනුද බං? ඇයි හම්බුණ සල්ලි කොයි? මොකද කරේ ඒවට? මුකුත් කරගන්න බැරි වුණා නෝනක්කා. හම්බුණා විතරයි ඇහැරුණානේ බං. මටත් හිතයි කරන්න ආදරේ. මොනවද දැන් ගෙනත් දෙන්න කියන්නේ? මේ මේකා මේ බයිසිකලයක් ඉල්ලනවා. මොන බයිසිකල්ද? බං අර කඩේට ගිහිල්ලා මේ කොල්ලා යවලා. කඩේට ගිහිල්ලා කොල්ලා යවලා. තාත්තට සල්ලි මිටියක් හම්බෙලා. දැන් ගියා නම් ඇයි? කොල්ලා. Sorry, bro. මොන බයිසිකල්ද? ඔය ඔය කොල්ලා කඩේට යවලා ගෙදර කිසිම දෙයක් නෑ. කන්න මොනවා හරි අරන් එනවා. ඇයි? යන්න මොනවා හරි. Easy. බැරි බං මට එහෙනම් ඉතින් මගේ ගන් දෙන්න ටිකක් පියෙව්වා නම්. නරකද? එහෙනම් ඉතින් මගේ ගන් දෙන්න ටික පියෙව්වා නම් නරකද? බං. මොකද කොල්ලෝ? කිව්ව ගමන් කියන්න එපා. ඈ? ඔය ඇත්තමද කියන්නේ? එහෙනම් ඈ ඔය කියන්නේ ඇත්තමද? ඕකා මං දකිනකොට හැංගි හැංගි හිටියේ. එහෙනම් සල්ලි පොලියයි දෙකම ඉල්ලගන්න. ඈ ඔය කියන්නේ ඇත්තමද? මේ දවස් ටිකේම හැංගි හැංගි හිටියේ. එහෙනම් සල්ලි පොලියයි දෙකම ඉල්ල ගන්න පුළුවන්. හා ඔයා යන තැන කියන්න මං යන්නම්. ඔය නෙමෙයි මේ. තයි කරන්න ආදරේ. යමා. හරි ඩාන්ස් එකක් දාන්න තියෙන්නේ දැන් මෙතන නටන්න ඕනේ මෙහෙම හරිද? හොඳට නටන්න ඕනේ. නටලා පෙන්නපන් බං. එකට ගියා වගේ හරිද? මුන් ඈ 1 2 3 හිනා වෙන්න නටන්න. ඕක නෙමෙයි කරන්න තියෙන්නේ..